Adobe Photoshop 2024 ළඟදී රිලීස් වුණා. ඉතින් මේකෙදි අලුත් tool එකකුත් හඳුන්වලා දීලා තියෙනවා Photoshop වලට. ඒක තමයි remove tool එක. අපි මේ tool එකෙන් කරන්න පුළුවන් දේවල් ටික ගැන කතා කරමු. යමු එහෙනම් වීඩියෝ එකට. හරි, මම Photoshop open කරගන්නවා. ඔයාලා කැමති නම් මේ artwork එක බලන්න පුළුවන් මගේ Photoshop tutorial එකක් විදිහට ඇති මේක. මේ tool එක ඔයාලට බලා ගන්න පුළුවන් 2024 අප්ඩේට් කරා නම් ස්පොටින් බ්‍රෂ් ටූල් තිබ්බ ගොඩේම තියෙනවා මේ remove tool කියලා අලුතෙන්ම ඇවිල්ලා තියෙන tool එක. ඒකට short key එක J විදිහට තමයි දීලා තියෙන්නේ. ඉතින් මේ tool එක නැත්තම් බය වෙන්න එපා. ඔයා යන්න ඕනි මෙතන මේ dot තුනක් තියෙන edit taskbar කියන option එකට. මේ option එකට ගිහිල්ලා බලන්න. මෙතන ඇවිල්ලා තියෙනවා extra tools tab එකට. ඉතින් එහෙම tab එකට ඇවිල්ලා තියෙනවා ඔයාලා drag කරගෙන ඇවිල්ලා drop කරගන්න පුළුවන් ඔයාගේ tools ගොඩට. මම කරලා පෙන්නන්නම්. remove tool එක මෙන්න මේ විදිහට තියෙනවා නම් ඔයාට පුළුවන් මේක drag කරගෙන ඇවිල්ලා ඔයාට කැමති section එකකින් දාගන්න. ඉතින් මේකේ සාමාන්‍යයෙන් තියෙන්න ඕනි තැන මෙතන තමයි. ඉතින් මම මෙතනින් දාගන්නවා. ඊට පස්සේ දාන්න කරගන්න පුළුවන්. හරි, බලමු අපි ඉස්සර තිබ්බට වඩා දැන් මේකේ මොනවද improve වෙලා තියෙන්නේ කියලා. මම මෙන්න මේ වගේ තැනක් ගන්නවා. මෙන්න මේ තැන මම spotting brush tool එකෙන් remove කරන්න ගියොත් මොන වගේ දෙයක් වෙයිද කියලා බලමු. ඉතින් පේනවා නේද හරියට remove වුණාට මේකේ තියෙන edges වලට damage එකක් වෙනවා. ඉතින් ඒක නැති කරගන්න පුළුවන් මේ අලුත් remove tool එකෙන්. මම කරලා පෙන්නන්නම්. මම spotting brush tool එක තමයි ඉස්සෙල්ලා ගත්තේ. මම remove tool එකෙන් මේක mark කරොත් මට මේ වගේ result එකක් තමයි දෙන්නේ. ඉස්සෙල්ලා කරාට වඩා හරි විදිහට edges වලට හානියක් නොවි අපිට remove කරගන්න පුළුවන් දේවල්. ඉතින් ඒක තමයි මේක තියෙන වැදගත්ම දේ. ඉතින් බලමු අපි මේකේ තියෙන හැම දෙයක්ම මොනවද කරන්න පුළුවන් කියලා. ඉතින් මේ image එක මතක නම් මම මේකටත් artwork එකක් create කරා. ඔයාලා බලන්න පුළුවන් ඒ artwork මේ උඩ link එක වැටෙනවා. අපි remove tool එක අරගෙන මොකක් හරි තැනක අපි mark කරනකොට ඒක එතනින් remove වෙනවා. එතන තියෙන area එක සම්පූර්ණයෙන්ම කිසිම හානියක් නොවි. ඉතින් ඒ වගේම තමයි මම මේකට ඇවිල්ලා තියෙන setting ටික ගැනත් මම කියන්නම්. අපිට මේක size එක වෙනස් කරගන්න පුළුවන් කොටු වරහන් ලකුණු වලින්. හැම tool එකකට වගේ මේකටත් menu එකක් වෙනමම දීලා තියෙනවා Photoshop එකේ. ඒක ලොකු menu එකක් නෙවෙයි. මම කියන්නම් මේකේ තියෙන දේවල් ටික. ඉස්සෙල්ලාම පුළුවන් ඔයාගේ මේ remove tool එකේ size එක වෙනස් කරගන්න. ඔයාට කැමති size එකක් මේකෙන් දෙන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතන තව option එකක් තියෙනවා. මේකෙන් ඇත්තටම වෙන්නේ සාමාන්‍ය ටැබ්ලට් වගේ පාවිච්චි කරන අය. අපි සාමාන්‍ය ලියනකොට පෙන් එක තද කරන් ලියනවා. එතකොට එන්නේ එක රිසල්ට් එකක්. පෙන් එක රිලීස් කරලා දිනකොට එන රිසල්ට් එකට වඩා වෙනස්. පෙන් එකක් යූස් කරනවා නම් ටැබ්ලට් එකක් එක්ක ඔයාලට මේක යූස් කරන්න පුළුවන්. තද කරන් ලියනකොට මේක ලොකු ඒරියා එක පැතිරෙනවා වගේම ටිකක් රිලීස් කරනකොට මේක හීනියට අපිට බලා ගන්න පුළුවන් ඇඳෙනවා. ඉතින් මේ sample layer කියන එක මම ඔයගොල්ලන්ට කියලා දෙන්න. මම මේ අර ඉස්සලා තිබ්බ එකම ආපහු ගත්තා. මේකෙදි ඇත්තටම වෙන්නේ අපි new layer එකක් open කරලා අපි මේ යට තියෙන layers ඔක්කොගෙම වෙනස් කරන්න නැතුව එක තනි layer එකක් උඩ විතරක් මේ හැම image එකක්ම අපිට වෙනස් කරන්න පුළුවන්. මම කරලා පෙන්නන්නම්. sample all layers කියන එක on කරලා තිබ්බේ නැත්නම් ඔයාට මේ වගේ new layer එකක් අරගෙන මෙහෙම අඳින්න බෑ. එහෙම ඇඳා කියලා මේකේ වෙනස් වෙන්න දෙයක් නැහැ. මොකද මේක new layer එකක්. මේක කිසි දෙයක් නැහැ. ඉතින් ඒ වගේම තමයි මේක on කරලා අපි මේක අඳින්න ගියොත් මේකේ තියෙන හැම දෙයක්ම වගේ අපිට වෙනස් කරගන්න පුළුවන්. දැන් උදාහරණයක් විදිහට මම මේක අඳිනවා. දැන් මේක මට අයින් කරගන්න ඕනොත් එහෙම sample layer කියන එක on කරලා ඉවරලා මෙහෙම අයින් කරාම ඔයාට පේනවනේ යට තියෙන layers මොනවා වුණත් අයින් වෙනවා මේක සාමාන්‍ය විදිහට. ඊට පස්සේ තියෙන අනිත් එක තමයි මේ remove after each stroke කියන option එක. මේක on කරලා තිබ්බොත් ඔයාට සාමාන්‍යයෙන් එක brush පාරක් විතරයි අඳින්න පුළුවන්. මෙන්න මේ වගේ. මේ ටික එක අයින් කරලා බලමු මොනවද වෙන්නේ කියලා. අපි මේ ටික එක අයින් කරොත් අපිට අවශ්‍ය හැම තැනක්ම select කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. දැන් මේ අරක මුකුත් වෙන්නේ නැහැ. දැන් අපිට ඕන තරම් select කරගන්න පුළුවන්. එහෙම select කරාට පස්සේ option එකක් දීලා දිනවා මෙතන මේ එක්කෝ අපිට මේක ඉස්සලා තිබ්බ විදිහට ගන්නත් පුළුවන්. reset කරන්නත් පුළුවන්. නැත්තම් අපිට මේ හරි ලකුණ දීලා right එක දීලා අපිට මේක apply කරන්න පුළුවන්. එහෙනම් apply කරාම මොකද වෙන්නේ කියලා බලමු. පේනව නේද? apply කරපු ගමන් ඔක්කොම ගියා.
ඒ වගේම තමයි අපි නිව් ලේයර් එකක් හැදුව හින්දා අපිට ගියාට ප්‍රශ්නයක් නෑ අපිට ආපහු ගන්නත් පුළුවන්. ඒ වගේම තමයි අපි මේ නිව් ලේයර් එකේ බ්ලෙන්ඩින් ඔප්ෂන් වෙනස් කරන්න හරි ඔපාසිටි ෆිල් වගේ දේවල් වෙනස් කරන්නත් මේක යූස් කරන්න පුළුවන්. ඒක හින්දා මම රෙකමෙන්ඩ් කරනවා නිව් ලේයර් එකක් උඩ ඔයා මේ රිමූව් ටූල් එක හරි ඔයා බ්‍රෂ් ටූල් හරි යූස් කරනවා නම් මේ සාම්පල් එක ඔන් කරලා පාවිච්චි කරන්න කියලා. ඉතින් මම මේ දෙක ගැනම කිව්වා මෙච්චරයි සෙටින් තියෙන්නේ මේකේ. ඔයා Google එකෙන් ඉමේජ් ගන්න කෙනෙක් නම් ඔයාට හම්බෙන එක ප්‍රශ්නයක් තමයි මේ වගේ කොපිරයිට් හැමතැනම තියෙනවා. වෝටර්මාර්ක් විදිහට මේ තියෙනවා. හැමතැනම බලා ගන්න පුළුවන්. මම මේ ෆ්‍රී පිච් එකෙන් නිකන් උදාහරණයක් විදිහට ගත්තේ මේක. ඉස්සර තිබ්බ ස්පොට් හීලින් බ්‍රෂ් ටූල් එකෙන් මම මෙහෙම අයින් කරන්න ගියොත් මට මොනවා වෙයිද කියලා. මෙන්න මේ වගේ තැනක් පේනව නේද? මේක අර තියෙන තැන් වලින් තමයි සිලෙක්ට් කරගෙන මෙතනට අරන් ඇවිල්ලා එයා සජෙස්ට් කරගෙන තියෙන්නේ. ඉතින් අපිට මේක වෙනස් කරන්න පුළුවන්. ඉතින් මම මේකට ඉස්සලාම නිව් ලේයර් එකක් දාගන්නවා. මම දැන් රිමූව් ටූල් එක ගන්නවා. රිමූව් ටූල් එක අරන් අපි මේක අයින් කරොත් මොන වගේ දෙයක් රිසල්ට් එකක් දෙයිද කියලා බලමු. පේනවනේ අර ස්පොට් හීලින් බ්‍රෂ් ටූල් එකෙන් කරාට වඩා හොඳ රිසල්ට් එකක් මේ රිමූව් ටූල් එකෙන් දෙනවා අපිට. ඉතින් බලමු මම මේ තියෙන ඔක්කොගෙම වෝටර්මාර්ක් රිමූව් කරනවා. බලමු මොන වගේ දෙයක් වෙයිද කියලා. ඉස්සලා මම මේ ටික අයින් කරගන්න. ඊට පස්සේ ඔක්කොම වෝටර්මාර්ක් ටික මම මාර්ක් කරගන්න. හරි බලමු අපි රිසල්ට් එක කොහොමද කියලා. මම මේ රයිට් බටන් එක ඔබනවා. හරි දැන් ඔයාලට බලා ගන්න පුළුවන් කොහොමද රිමූව් වුනේ කියලා ලස්සනට. වෝටර්මාර්ක් ටික ඔක්කොම. ඉතින් මේ වෝටර්මාර්ක් ටික අපිට ආපහු ගන්න පුළුවන් නිව් ලේයර් එකක් තිබුණ හින්දා මෙහෙම බලන්න before and after. අපි සාමාන්‍ය වෙඩින් ෆොටෝග්‍රැෆි එඩිට් කරනකොට පාවිච්චි කරන ඔප්ෂන් එකක් තමයි රීටචින් කියලා කියන්නේ. රීටච් කරනකොට ගොඩක් හොඳට මම හිතන්නේ මේක perform කරයි මේ ටූල් එක. අපි බලමු. මම නිව් ලේයර් එකක් ගන්නවා. නිව් ලේයර් එකක් අරගෙන බලමු අපිට රීටච් කරන්න මොනවද තියෙන්නේ කියලා. මෙයාගේ කොණ්ඩේ තියෙනවා. ඒ වගේම බලන්න මෙයාගේ මූණ රීටච් කරන්න වෙනවා අපිට. අපි සාමාන්‍යයෙන් කරලා බලමු. මම මේ වගේ ඒරියාස් ටික මාක් කරගන්නවා. ටික අයින් කරගෙන තමයි මාක් කරගන්නේ. හරි අපි ඇප්ලයි කරලා බලමු. බලන්න මාරම ලස්සන රිසල්ට් එකක් අපිට එනවා before and after. ඒ වගේම තමයි මේ කොණ්ඩෙත් අපිට අයින් කරගන්න ඕන. මම කොණ්ඩෙත් අයින් කරන්න. බලන්න මේ ඇහි පිහාට්ට වගේ අයින් කරනකොට මොන වගේ රිසල්ට් එකක් එයිද කියලා මේ ටූල් එකෙන්. වව් මාරම ලස්සන විදිහට අයින් කරලා තියෙනවා. අපි සාමාන්‍යයෙන් මේක අනිත් ටූල් වලින් කරන්න ගියොත් මොන වගේ කරදර විඳින්න එනවද කියලා ඔයාලට තේරෙනවා ඇති. ඔයා පාවිච්චි කරන ගේන. දැන් මේ බලන්න අපිට මෙයාගේ තීත් වල තියෙනවා මේ කොණ්ඩේ. ඉතින් මේකත් අපිට අයින් කරගන්න පුළුවන්ද කියලා අපි බලමු. මේක මාක් කරගන්න ඉස්සෙල්ලාම මාක් කරගෙන ඉවරලා බලමු අපිට අයින් කරගන්න පුළුවන් වේද කියලා. දැක්ක නේද? මාර විදිහට අයින් කරගන්න පුළුවන් මේ වගේ තැන්. මේ වගේ එකක් අපි බලමු සිලෙක්ට් කරලා. පේනවා නේද? මාර වැඩ ටිකක් කරගන්න පුළුවන් මේ ටූල් එකෙන්. මේ පින්තූරෙම රීටච් කරන්න යන්නේ නැහැ. ඔයාට කැමති නම් මේක ෆ්‍රී පික් එකෙන් මම ඩවුන්ලෝඩ් කරේ. ඩවුන්ලෝඩ් කරගෙන රීටච් කරලා බලන්න පුළුවන්. නැත්නම් වෙඩින් වලට කොහොමද මම දන්නවා මේ ටූල් එක නම් ඕනි වෙනවා අනිවාර්යෙන්. සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ ලොකු ඉමේජ් එකක් අපිට අයින් කරගන්න ඕන බෑග්ග්‍රවුන්ඩ් එකෙන් මේ ටූල් එක ගොඩක් වැඩ කරන්න හිමීට. අපි මේක try කරලා බලමු. දැන් මට හිතුණොත් මගේ මේ ඉමේජ් එක මේකෙන් අයින් කරනවා කියලා බලමු අපි අයින් කරලා. ඉස්සෙල්ලාම මම සිලෙක්ට් කරගන්නම් ඉමේජ් එක. බෑග්ග්‍රවුන්ඩ් එක තියෙන සබ්ජෙක්ට් එකක් වුණත් අපිට අයින් කරගන්න පුළුවන්. මේ ටූල් එකෙන් වැදගත්ම වෙන දෙයක් තමයි මේ එජස් අයින් කරගන්න පුළුවන් හැකියාව. ඔයාලට මම කරලා පෙන්නන්න. මම නිව් ලේයර් එකක් අරගෙන මෙන්න මේ වගේ ඒරියාස් හරියටම අයින් කරගන්න පුළුවන් මේ ටූල් එක පාවිච්චි කරලා. බලන්න මම මේ හරිය මේ අතනුත් ඇතුළට පොඩ්ඩක් අඳලා බලනවා. බලමු අපිට මේක වැඩ කරයිද කියලා. වව් මාර විදියට වැඩ කරා ඒක. මට හිතෙනවා අනිත් ටූල්ස් වලට වඩා මේක ගොඩක් හොඳයි කියලා. බලන්න මාර විදියට ඒක වැඩ කරලා තියෙනවා. ඉතින් බලමු මේක පිටිපස්සේ ඔයාලට පේනවා තව මේ නිකන් තාප් එක ඇතුලේ කැලලක් වගේ තියෙනවා. අපි මේකත් අයින් කරලා බලමු මොන වගේ රිසල්ට් එකක් අපිට දෙයිද කියලා. ඉතින් පේනවනේ එච්චර හොඳ රිසල්ට් එකක් නම් දුන්නේ නැහැ. මම හිතන්නේ මේකෙන් පොඩි පොඩි දේවල් අපිට ගොඩක් හොඳට අයින් කරගන්න පුළුවන්. හැබැයි මේ වගේ ලොකු දෙයක් කරන්න යද්දී පොඩ්ඩක් පරිස්සම් වෙන්න ඕනේ. දැන් පේනවනේ. ඉතින් ওই ටික තමයි මේ අලුත් ටූල් එකෙන් කරන්න පුළුවන් වැඩ ටික. ඉතින් ඒවා විතරක් නෙවෙයි තව එක දේවල් කරන්න පුළුවන් ඇති. ඒක ක්‍රියේටිව් විදිහට හිතලා ඔයගොල්ලෝ කරන්න. ඉතින් මම හිතනවා මේ ටූල් එක ඉස්සරහට ලොකු වැදගත් ටූල් එකක් වෙයි අනිවාර්යෙන්. රීටචින් කරන අයට මේ වගේ ඩිසයිනින් කරන අයට අනිවාර්යෙන්. ඉතින් අපි එහෙනම් ඊළඟ වීඩියෝෙන් හම්බෙමු. මම ඇනිමේෂන් එඩිටිං මැනිපුලේෂන් වගේ දේවල් තමයි මේ channel එකේ කරන්නේ. ඔයා කැමති නම් subscribe කරලා එකතු වෙන්න. අපි ඊළඟ වීඩියෝෙන් හම්බෙමු.